ரகு பிடித்துவார். පොළොන්නරුව මින්නීරිය වැවෙන් පෝෂණය වන මලඔය අමුණේ සිට ප්‍රදේශයේ කුඹුරු වෙනුවෙන් ජලය බෙදා හැරීම සිදුවන්නේ LB4, D4, D5 සහ D6 යන ඇලමාර්ගවලින්. මින් LB4 ඇලමාර්ගයේ භාවිතයෙන් ගල්ලමුණ ගොවි ව්‍යාපාරයට අයත් කුඹුරු අක්කර 2000ක් පමණ අස්වද්දනවා. නමුත් මෙම පිරිසිදු ඇලමාර්ගයට එක් ස්ථානයකදී අපිරිසිදු වෙනත් ඇලක් හරහා ගමන් කිරීම නිසා බාධා මතුවනවා. මේට පිළියමක් ලෙස පොළොන්නරුව කලාප වාරිමාර්ග අධ්‍යක්ෂ කාර්යාලයෙන් අදාළ අපිරිසිදු ඇලට ඉහළින් කොන්ක්‍රීට් තට්ටුවක් ඉදි කරන්නේ LB4 ඇලමාර්ගය ඒමතින් ගමන් කරවීමටයි. නමුත් එහි ප්‍රමිතිය කෙතරම්ද යන්න S50 පිටම සනාථ කරමින් ව්‍යාපෘතිය අවසන් වීමටත් පෙරම එම කොන්ක්‍රීට් තට්ටුව කඩා වැටෙනවා. සිදු අකර තැබ්බයට පිළියම් ලෙසට බලධාරීන් සිදු කරන ඊළඟ ගොඩ වෙදකමයි මේ. ජලයේ පීඩනයට මෙම නල ඔරොත්තු නොදින නිසා මල ඔයෙන් මෙම ඇල මාර්ගයට තවමත් ජලය නිකුත් කරන්නේ නැහැ. කරගත් එකෙන් කකා ඉන්න එක තමයි මේ වෙතක් වෙනකන් කරන්න වෙලා තියෙන්නේ. වතුර වහනවා කාල සීමාවට මාසෙකට ඉස්සෙල්ලා වතුර දුන්නේ නමුත් අපිට වතුර නැහැ. අපි දැන් නිකම්ම නිකම් බලන් ඉන්නා අනිත් මිනිස්සු කුඹුරු වැඩ කරන දියා. සෑම අයවැයකින්ම කෘෂිකර්මාන්තය සඳහා විශේෂ අවධානයක් යොමු කරන්නේ දේශීය ගොවියා රැක ගැනීමේ අරමුණින්. නමුත් බලධාරීන්ගේ මෙවැනි අදූරදර්ශී ක්‍රියා හේතුවෙන් සිදුවන්නේ දේශීය ගොවියා තවත් අධෛර්යමත් වීම නොවේද? රතු මිනිත්තුව අවධානයෙන්. රතු මිනිත්තුව SRN.